ආයිබන් සුබලුත්තවරද කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලට. ලක්ෂේ ගැහුවට පස්සේ කරන ඔයාලට කතා කරන්නත් එක්ක කරන පළවෙනි වීඩියෝ එක. ඉතින් මම මේ ආපු ගමන ගැන පොඩ්ඩක් කියන්න හිතුවා. ඉතින් මේ ආපු ගමන ගැන කියන්න මම තෝරගත්තේ මම පටන් ගත්තේ YouTube channel එක මෙන්න මේ තැන. මෙතනින් තමයි වීඩියෝ කරන්න පටන් ගත්තේ. ඒක පටන් ගත්තෙත් ඉස්සරවම මම පොඩ්ඩක් ඒක මතක් කරන්න. මොකද ඒක මතක් කරන්න ඕනේ තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතන හින්දා. මොකද YouTube channel එකක් කරන තවත් කෙනෙකුට වැදගත් වෙයි කියලා හිතලා තමයි මම මේ දෙක කියන්නේ. ඉතින් අංකුම්පති ගොඩක් වෙලාවට මම එන තැනක් තමයි පැතුම් මල්ලි විතර මේ පැතුම් මල්ලි. ඔය විදිහට ඉන්නකොට මායි පැතුම් මල්ලි කතා කරලා අපි කියනවා මෙන්න මේ YouTube channel එක පටන් ගමු අයියා මෙහෙම ඉන්න එකේ අපිට මොන හරි දෙයක් කරන්න පුළුවන් රංගපාන්න පුළුවන් එහෙම සීන් එකක් එක්ක කියලා පැතුම් මල්ලි කියන පිරිසෝ. එතකොට මේ පැතුම් මල්ලිත් එක්ක ඉන්නකොට තමයි ගයාන් මල්ලි සෙට් වෙනවා. මම ඔයාලට වීඩියෝස් දානවා මේ යනවා අපි කරේ නාට්ටි. ඉතින් මේ නාට්ටි කරලා ඒතකොට views එහෙම කියන්නේ අනේමයි. views එහෙම කියන්නේ සෑහෙන කට්ටක් ආවා සමහරලාවට subscribe කරන්න අපිම ෆෝන් අරගෙන කට්ටියක subscribe කරන ඒ ඔය වගේ සීන් එකක් තිබ්බා. ඉතින් සාමාන්‍යයෙන් කරන දෙයක් ඉතින්. ආසයින් subscribe වැඩි වෙන. ඉතින් ඔහොම කරන යනකොට ඊට පස්සේ එකතු වෙනවා දිනු අපි නාට්ටි කරද්දී දිනුෂ මල්ලි සපෝට් එනවා සුමේද මල්ලි එනවා. ඒතකොට සංජීව මල්ලි ගෙන්නනවා මාතලේ ඉඳලා. මොකද මෙයා මාත් එක්ක වීඩියෝ කැමරා කරන්න එහෙම ගියම නිසා. ඊට පස්සේ සිනෙත් ඉන්නවා. සිනෙත් මතක් කරන්නේ සිනෙත්. ඉතින් අපි ටික තමයි එකතු වෙලා අපි පොඩි නාට්ටි කරනවා. පොඩි නාට්ටි කෑලි කරනවා. ඉතින් ඔහොම කරලා ඉන්නකොට කට්ටියගේ වැඩත් එක්ක සමහරලාවට පැතුම් මල්ලි වෙනවා පැත්තකට යනවා. එතකොට දිනුෂ මල්ලි වෙනවා ජොබ් එකක් සෙට් වෙනවා. ඊට පස්සේ ගයන් මල්ලිට එන්න වෙන්නේ නැහැ. මොකද ආමිකේ. ඊට පස්සේ සිනෙත් කොළඹ යනවා. ඊට පස්සේ සංජීව මල්ලි සෙට් වෙනවා. සංජීව මල්ලි වෙනම channel එකක් පටන් ගන්නවා. ඊට පස්සේ ඉතින් අපි ඔහොම කරගෙන යද්දි නම් හිටම වෙනස් කරා. ඔහොම කරගෙන අවුරුද්දක් විතර මොන්ටේජ් ගන්න යනවා. ඉතින් අවුරුද්දක් මොන්ටේජ් අරගෙන ඊට පස්සේ අවුරුදු දෙකමාරකින් පළවෙනි පේමන්ට් එක අරගෙන ඊට පස්සේ අවුරුදු 3ක් විතර ගිහිල්ලා ඊට පස්සේ සිල්වර් ප්ලේ බටන් එක එනවා. ඉතින් ඒක තමයි අද මේ වීඩියෝ කරන්නේ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ. ඉතින් ඉස්සරම් පටන් ගද්දි මේ වැඩේ පටන් ගද්දි සමහරව හිතනවානේ හොඳ කැමරාව ඕනේ. එතකොට හොඳ ට්‍රයිපෝඩ් ලයිටින් අනම්මන ඒවා සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම අපි පටන් ගද්දි මට තිබුණේ නැහැ කැමරා එකක්. මගේ පැත්තෙන් බත්තම මගේ තිබුණේ අර 50 කැමරා එකේ ස්ටුඩියෝ එකේ වීඩියෝ කරන්න බෑ කියලා මට. ඉතින් ඒ අනුව පැතුම් මල්ලිගේ කැමරා ෆෝන් එකෙන් තමයි iPhone එක Apple එකෙන් තමයි ගහන්න පටන් ගත්තේ අපි ඉස්සරෝ. ඊට පස්සේ ඒ ගහන ගම ඒතකොට ඒකට කැමරා වලට මම උදව් කරපුවාට මම ස්තුති කරන්න ඕනේ. ඒතකොට පැතුම් මල්ලිගේ ෆෝන් එකෙන් ගහනවා. ඊට පස්සේ වීඩියෝ කරනවා. ඊළඟට දිනුෂගේ මල්ලිගෙන් අරන් ගියා. ඊට පස්සේ සංජය මල්ලිගේ ෆෝන් එක අරන් ගියා. ඊට පස්සේ ගයන් මල්ලිගේ ෆෝන් එක අරන් ගියා. ඉතින් ඊළඟට සම්පත් රණවර්ණ එතකොට දිමුතු අයියාගේ කැමරා එක දුන්නා. එතකොට මදු සංක මල්ලි සංක මල්ලිගේ කැමරා එක අරන් ගියා. ඉතින් එයා කැමරාව දීලා තිබුණා මට දවස් ගාණක් හැන්ඩි කැම් එකක්. ඉතින් ඒක මතක් කරන්න ඕනේ. චතුරංග මල්ලි ඊළඟට තවත් ඔහොම යනකොට එතකොට තිලිනි ලොකු අක්කගේ ෆෝන් එක දුන්නා. එතකොට ඒ දෝනිගේ ෆෝන් එක දුන්නා. ඒ වගේ තවත් ගොඩක් කට්ටිය මට ෆෝන් දුන්නා ඒ වීඩියෝ කරන්න. ඉතින් ඒගොල්ලන්ට බොහොම ස්තුතියි. මට සමාලලා නමක් පොඩ්ඩක් හරි මිසින් වුණා නම් ඒකටත් සමා වෙන්න. බොහොම ස්තුතියි යාළුවට. ඒ වගේම තමයි ඊට පස්සේ මම ගන්නවා ඔන්ලයින් ගෙන්න ගන්නවා කැම් එකක් මේ හැන්ඩි කැම් එකක්. හැබැයි ෆුල් HD කියලා ඒ කැම් එක පෙන්නනවා සංජීව. කියන්න ඕනේ ඉතින් පළවෙනි පේමන්ට් එක එනවා. පළවෙනි පේමන්ට් එකට පස්සේ මේක ගෙන්න ගන්නවා මේ ෆුල් HD කියලා ගහලා HD අනම්මන එහෙම ගහලා හොඳට තිබුණ නිසා ඔන්ලයින් ගෙන්න ගන්නවා. ඔන්ලයින් ගෙන්න ගත්තට පස්සේ මේකේ බලපුවම මේකේ ක්වොලිටි නෑ මෙලෝ දෙයක් මෙලෝ රහන්නේ. ඉතින් සමහරව බැනලා තිබ්බා මේකේ මම වීඩියෝ එකක් දෙකක් කරා. ඊට පස්සේ සවුන්ඩ් නෑ සවුන්ඩ් ක්වොලිටි නෑ වීඩියෝ ක්වොලිටි නෑ අනම්මන කියලා ගොඩක් අය බැන්න. ඉතින් මම මේක පෙන්නන්නේ එහෙම බනින අය ඉඳී වීඩියෝ YouTube channel එකක් කරන යද්දි ඉතින් අපි දන්නේ යාළුවගේ මොන ප්‍රශ්න තියෙනවද. ඔයාලටත් එහෙම දෙයක් වෙයි. හැබැයි අතාරින්න එපා වැඩේ කියන්න තමයි මට ඕනේ. ඉතින් මේක ඊළඟට ඔහොම කරගෙන යද්දි මම ආයෙ එකක් ගන්නවා ෆෝන් එක. ෆෝන් එකක් ගන්නවා. ඒක නම් දැනට නැහැ LG G6 ෆෝන් එක. ඉතින් ඒකෙන් වීඩියෝ ගොඩක් ගන්නවා. ඉතින් ඒකෙදි සමහරලාට කලස් නම්මනම් අවුට් ඒවා තියෙනවා. සවුන්ඩ් එහෙම ක්වොලිටි නැති ඒවාත් තියෙනවා. ඉතින් ඒ වුණාට ඒකෙන් මම ගොඩක් වැඩක් කරගන්නවා. ඒ අතර මට හම්බ වෙනවා තව එකක් තියෙනවා මෙහෙමයි කියලා හොඳ කැමරාවක් තියෙනවා මෙහෙමයි කියලා ඊට පස්සේ මට මේක දෙනවා. හැබැයි මේක යාළුවෙක්ගේ මාර්ගෙන් යන්නේ යාළුවා ගැන මොනවද කතා කරන්නේ සංජීව මල්ලි එක දන්නවා. ඉතින් මේක දුන්නාට පස්සේ මේකෙන් මම ගහන වීඩියෝස් 3ක් විතරයි. මේ වීඩියෝ 3ක් ගහුවට පස්සේ මේකේ එරර් එකක් එනවා. එරර් එක ආවට පස්සේ මම යාට දුන්නාට පස්සේ යාට මෙහෙමයි කිව්වම මේක මොනුක් කරන්න බෑ. මොකද හේතුව මේක වොරන්ටි එකක් නැහැ කියලා කියනවා. ඉතින් LG 6 එකම ගහගෙන යනවා. මොකද අර කැමරා එකේ එරර් එක එන හින්දා. ඊට පස්සේ ඒක හදාගන්න බෑ. හදාගන්න බැරි වෙනවා. ඉතින් ඒත් එක්කම තව ටිකක් සල්ලි එකතු කරලා මම ගන්නවා GoPro Silver 7 එකක්. ඉතින් ඒකෙන් තමයි දැනට වැඩේ කරගෙන යන්නේ. අතන්න එපා.
මොකද්ද ඔයාලට තියෙන්නේ කියලා ඔයාලගේ තියෙන පුංචිම දේ වුණත් ඒ පුංචිම දේෙන් හරි පටන් ගන්න කියලා තමයි ආදරෙන් කියන්නේ. කවුරු මොනවා කිව්වත් ඔබේ අරමුණක් තියෙනවා නම් ඔයාලට යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. සුබපතන ඔයාලට ඉස්සරවම කියන්න ඕනේ ලක්ෂ්‍ය ගහන්න ඔයාලා වීඩියෝස් බලලා ඊට පස්සේ වීඩියෝ ෂෙයා කරලා ලයික් කරලා ඊට පස්සේ ඔයාලා බලලා සබ්ස්ක්‍රයිබ් කරලා තමයි ඉතින් මේ ලක්ෂ්‍ය ආවේ. ඉතින් ඔයාලට බොහොම ස්තුතියි YouTube එකට. YouTube එකටත් thank you කියන්න ඕනේ. මොකද YouTube එක නැත්නම් ඇත්තටම අපිට මේ වගේ වීඩියෝස් දාන්න වෙන්නේ නැහැ නේද? ඉතින් ඒකෙන්ද YouTube එකට ස්තුතියි දෙන්න ඕනේ. මට කියන්නේ නැතුවම බැරි නාලිකා තියෙනවා. ඉතින් මම YouTube channel වලින්ම ඒ සහෝදර නාලිකා වගේක් තියෙනවා. ඉතින් මේ සහෝදර නාලිකා මතක් කරන්න ඕන අනිවාර්යෙන්. මොකද මේ මට මේ තැනට එද්දි උදව් කරපු එක නාලිකාවක් තමයි ඔයාලා කවුරුත් දන්න ආදරණීය නාලිකාවක් නිලමේ channel එක. ඉතින් නිලමේ channel එකේ මාදව එතකොට හේමක සහෝදරයන් දෙන්න අනිවාර්යයෙන් මතක් කරන්න ඕනේ. එයාලා මට ගොඩක් උදව් කරා. මොකද මට කියලා දුන්නා YouTube එකේ මෙහෙම කරාම මචං මෙහෙම කරාම බං මෙහෙමයි කියලා ඒ වගේ ගොඩක් දේවල් කියලා දුන්නා. ඉතින් ඇත්තටම වටිනවා ඒක. ඉතින් ආදරේ හේමක මාදව නිලමේ channel එකට ඉතින් ස්තුතියි. ඒක මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්. ඊළඟට ඒ වගේම තව නාලිකාවක් තමයි මගදිගේ YouTube channel එක. සුරංගමල්ලි මගදී හම්බ වෙන්නේ මට මම වීඩියෝ එකක් කරද්දි මට මගදී හම්බ වෙනවා. ඒ මගදී හම්බ වෙද්දී ඒ channel එක මට උදව් කරනවා. මට ගොඩක් වෙලාවට සමහරවිට යාගේ ගාව ගෙදර කියන්නේ යාගේ ගෙදර කියන්නේ බස් එකේ ඉන්නේ. ඉතින් සමහරවිට ගියපම එතකොට යා මොන හරි වීඩියෝ එකක් තිබුණාම මට කියනවා අයියා මෙන්න මේ වගේ තැනක් තියෙනවා මේ වගේ වැඩ වීඩියෝ එකක් තියෙනවා කියලා ඒ වගේ උදව් කරනවා. ඉතින් මගදීගේ channel එකට ස්තුතියි. මගදී අන්තිමේටම ලං වෙනකොටම travel with දේශනංගේ හම්බ වෙන යා නිසා තවත් දේවල් වලට යනවා. ඉතින් යාටත් ස්තුතියි. ඒ වගේම සංජීව මල්ලිත් උදව් කරනවා. සංජීව මල්ලිගේ තියෙනවා ධනුෂ් කලුත් ගෙදර ෆිල්ම්ස්. ධනුෂ් කලුත් ගෙදර ෆිල්ම්ස් අපිත් එක්කම එකට ඉඳලා දැන් යාත් වෙනම channel එකක් කරගෙන යනවා. බලන්න ඒ channel ටිකත්. ඒක කියවුන්නේ නැත්නම් ලොකු අඩුවක් එනවා. මොකද මං තනියෙන් ආපු ගමන නෙවෙයි. ඉතින් හැමෝම මට උදව් කරපු නිසා මෙතෙන් ආපු ගමන. ඒ වගේම තමයි දැන් මම වීඩියෝ කරන්න මම වීඩියෝ හොයාගන්න එපේ. මම ඉස්සරම නාට්‍ය කරලා ඊට පස්සේ මම පොඩ්ඩක් වෙනස් කරන කන්ටෙන්ට් එක. ඒ කියන්නේ ඊට පස්සේ මම ගිහිල්ලා දක්ෂයින් හොයාගෙන යනවා. ඊට පස්සේ travel කරන්න යනවා. ඊට පස්සේ තව ඔය නිර්මාණ කරන ඒ ගොඩක් දේවල් හොයාගෙන යද්දි සමහර ලාවට තව ගැටලුවක් තමයි. සමහර ලාවට මගේ subscribers පොඩ්ඩක් ඉද්දි පොඩිම කාලේ ඉන්නකොට කට්ටිය අඩු වෙනකොට සමහර අය මට වීඩියෝස් දුන්නේ නැහැ. හැබැයි ඒ අතර එහෙම තියෙද්දි වීඩියෝ දීපු ගොඩක් අය හිටියා. ඉතින් ඒ අයට ගොඩක් ස්තුතියි ආදරෙයි. ඉතින් යාළගේ වීඩියෝ කරපු නිසා තමයි මම ආවේ මෙතෙන්න. ඉතින් ඒ වගේම තමයි මම ඔයාලට නිතරම මතක් කරනවා ඔයාලා subscribe කරපු අය. ඉතින් ඊට පස්සේ like කරපු share කරපු. එතකොට මේ වීඩියෝස් බලපු මට බැනපු ඒ හැමෝටම ආදරෙයි ස්තුතියි. ඉතින් ඒක අනිවාර්යෙන් කියන්න ඕනේ. මේ ලක්ෂ්‍ය ගහපු වෙලාවේ මම වැඩියෙන්ම හිතන්න ආව අලුතෙන් හරි YouTube channel එකක් පටන් ගන්නවා. ඔය වගේ ගැටලු එන්න පුළුවන්. ඉතින් මේ ගැටලු සාමාන්‍යයි. ඉතින් අර විදිහටම සල්ලි බලාගෙනම කරන්න එපා. ඔයාලට හම්බේ දවසක ඔයාලට ඉස්සරහට යන්න පුළුවන්. ඉතින් එපා වෙයි සල්ලි බලන්න කරත්. ඉතින් ඔයාගේ වේදිකාව කරගන්න ඔයාගේ කැමතින් දේෙන් පටන් ගන්න. තව දෙයක් කියන්න ඕන අනුන්ගේ දේවල් කරන්න යන්න එපා. මොකද අනුන්ගේ දේවල් අරගෙන මේවා කරත් ඔයාලට කොපිරයිට් දෙන්න පුළුවන්. එහෙම වුණොත් එහෙම අපරාධ ඔයාලා මහන්සිලා ගොඩාක් කරගෙන ගිහිල්ලා අන්තිමේට කොපිරයිට් දුන්නොත් ඉතින් පොඩි දෙයකින් හරි පටන් ගන්න. සාමාන්‍ය පොඩි වීඩියෝ එකකින් හරි පටන් ගන්න. ලොකු පොරක් හින්දා නෙවෙයි මම කියන්නේ. ඔයාලට ආදරේ නිසා කියන්නේ. මේ වැඩේ කොහොම අදින්නේ මොකද මගේ කතාව ගොඩක් වෙලාවට ඔයාලා අහන්න කැමති නැති වැඩි. නමුත් මට කියන්න තිබුණු දේවල් ටිකක් තමයි මම කිව්වේ. ඉතින් අර විදිහට මට උදව් කරපු වචනකින් හරි එතකොට මාත් එක්ක මේ වීඩියෝස් කරන්න ගිහිල්ලා උදව් කරපු එතකොට එතන මම පොඩි ටිකක් ඉන්නවා. ඊටත් මම චුට්ටක් මතක් කරන්න. රණවර්ණ එතකොට රිබේර මල්ලි එතකොට ඉඳුවර පුතා එතකොට ඔහොම බලපුවම තව ගොඩක් අය මාත් එක්ක වීඩියෝ වලට කාංචන අයියා ඒ වගේම තවත් ගොඩක් අය මාත් එක්ක ගිහිල්ලා තිබුණා. මොකද ගොඩක් අය මට උදව් කරා. ඉතින් මෙතෙන්දී සමහරලාට මේ වචන ඒ නමක් හරි මිස් වුණා නම් මං සමා වෙන්න කියලා මං ඉල්ලනවා මේ වෙලාවේ. සමා වෙන්න මොන හරි කාගේ හරි වාගේ නම කියවන්න නැත්තම් සමා වෙන්න. ඉතින් අපි ගොඩක් වෙලා කාලේ ගන්න නැතුව ආවේ සිල්වර් ප්ලේ බටන් එක අන්බොක්ස් කරන්න. මොකද ගොඩක් කල් වෙනවා ඇවිල්ලා. මට ඇවිල්ලා දැන් සති දෙකක් විතර වෙනවා. නමුත් මට කට්ටිය එකතු කරගන්න බැරි වුණා. ඒත් එකතු කරගන්න බැරි වුණා. මොකද අර ලහට ගෙම් බහුලනව සීන් එකක් තියෙන ඒ වගේ. එතකොට ධනුෂ්ක මල්ලි ඉන්නකොට දිනෝෂ නෑ දිනෝෂ ඉන්නකොට පැතුම්නේ. එතකොට සුමේද මල්ලිට ඉන්න විදිහක් නෑ. ගායන් මල්ලිට එන්න විදිහක් නෑ. එයා කැම්ප් එකට ගිහිල්ලා ඊළඟට සිනේත් කොළඹ. ඉතින් ඒ වගේ. හරි හැබැයි අපි හිතුවා දැන් එයාලා අපි දන්නවා
එයාලා අවුලන්නේ තරහ වෙන්නේ නැහැ කමෙන්ට් එක උදායි ඒගොල්ලෝ. ඉතින් අපි හිතුවා මේක තවත් ගොඩක් කල් ගන්න නැතුව අපි 4 දෙනා හරි එකතු වෙලා මේ සිල්වර් ප්ලේ බටන් එක අන්බොක්ස් කරලා වීඩියෝ එක ඔයාලට දාන්න. ඔයාලා හින්දා මට හම්බෙච්ච දේ. ඉතින් මෙයාලයි ඔයාලයි ඔක්කොම හින්දා මට හම්බෙච්ච දේ. ඉතින් ඒක නිසා අපි බලමු ගිහිල්ලා මෙතන බෑ වැඩි කරන්න අමාරු නිසා අපි යන්න. අපි යමු ගිහිල්ලා මල්ලි බලමුනේ අන්බොක්ස් කරමු නේ. කට්ටිය තුන් දෙනා එහෙනම් මේ කපමු. කේක් එක. අන්බොක්ස් කරන්න දීලා දෙන පැතුම්ට දිනෝෂ තුන් දෙනාට. මොකද මෙයාලා හින්දා තමයි මම මේ දැනට ආවේ. ඉතින් මෙයාලා පටන් ගමු ඊට පස්සේ. ඉතින් මෙයාලා තමයි මේ YouTube වැඩේ කරන්න මාව උනන්දු කරේ. ඔයයි අන්න මේ පැත්තට උඩින් ගන්න මේ නිසා. ඔන්න තියෙන්නේ. ඊට පස්සේ සාතිකෙත් තියෙනවා. මේක මම කියවන්න යන්නේ. මේක පස්සේ කියවලා දෙන්න. ඒක දැන් කියවන්න ඕනේ. ඒ කියවන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඊළඟට තමයි තියෙන්නේ. මෙන්න මේක. ඔන්න ඔක තමයි ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේ මෙතෙන් ආපු ගමන තමයි මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වේ. අවුල නැහැ නේද? මොකක්ද තියෙන්නේ? බාරයි. ඔව්. ඒ ගැන විග්‍රහ කරන්න මොකද්ද මේකේ තියෙන විග්‍රහ කරන්න දීලා දෙන පැතුම්. කොහොමද කියන්නේ මොකද්ද සින්නේ? සින්නේ. අයියා එළියට යමු. ගන්න එළියට. අන්න ඒ විදිහට තමයි තියෙන්නේ. මොන වන්නත් තියෙනවා. ඒක අහලා තියෙනවා දෙන කෝ පාසින් 100,000 කියන්නේ. සබ්ස්ක්‍රයිබර්ස් කියලා. සුවඳයි. ඒවාගේ තමයි. ඉතින් ස්තුතියි නැවතත් කියන්න ඕනේ. වීඩියෝස් බලලා එතකොට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා ගොඩක් සහාය දුන්න ඔයාලට බොහොම ස්තුතියි. ඉතින් මෙයාලටත් ස්තුතියි මම කිව්වා ඉස්සෙල්ලා ස්තුති කරා ගොඩක් අය. ඉතින් ඒ ස්තුති කරන අතරේ තවත් එක වචනයක් හරි එක නමක් හරි කියවන්නේ නැතිනම් ඒ හැම දෙයකටම සමා වෙන්න ඕන. ඊළඟට මේ කැමරා කරන්න නිසඳු පුතා ඉන්නවා. ඉතින් පුතා තමයි මේ වැඩේ කැමරා කරන්නේ. එයා ඉස්සෙල්ලා කිව්වා මං ගැන කිව්වේ නෑ නේ අප්පච්චි කියලා. ඉතින් ඔන්න දැන් කිව්වා නිසඳු කියනවත් ඕන කැමරා එක හරවලා බලන්න. එන්න බැරි වුණ ගයන් මල්ලිට මේ සුමේද මල්ලි සිනෙත් ආදරෙන් ආයෙත් මතක් කරනවා. ඔන්න තිබ්බේ නම් බැක් කර. ඒක කියන්නේ